දැන් ඔබතුමා ඇහුවා what is wrong in the EPF investing in these companies කියලා. ඔබතුමා කිව්වා මේ අපි මේ උපකල්පනය කරලා මේ මිල ගැන කතා කරනවා. ඊට පස්සේ මේ ෆ්‍රීස් කරලා ඒ මිල ගැන ඊට පස්සේ ඒ ගැන විතරක් කතා කරනවා. You ask what is wrong? ඇයි මේක වැරදි කියලා ඔබතුමා ඇහුවා. ඊට කලින් ඔබතුමා කතා කරනකොට කිව්වා ඔව් අපිට නියාමන ආයතන අවශ්‍යයි. ඒ රෙගුලාසි අවශ්‍යයි. එහෙම නැතුව ආර්ථිකයක් අපිට කරගෙන යන්න බෑ කියලා. ඔබතුමා හොඳටම දන්නවා මම ඔබතුමා ඉතාමත්ම ගරු කරන ඇමති කෙනෙක් හැටියට ඔබතුමා දන්නවා. අපි ගොඩක් වෙලාවට පාර්ලිමේන්තුවේ ඇතුළත් එළියෙත් මේ සම්බන්ධයෙන් කතා කරනවා. ඇමරිකාවේ කඩාවැටීමට හේතුව පිළිබඳව අපි කතා කරනකොට ඒ රෙගුලාසි පිළිපැදෙන්නේ නැතිවීම ගැන දිගින් දිගටම කතා කරලා තියෙනවා. දැන් ගරු ඇමතුමා මම කියන්නම් ඇයි මේක වැරදි කියලා. I'll tell you why this is wrong. අපි අවුරුදු ගානක් තිස්සේ මේක ගැන කතා කරනවා ගරු ඇමතුමා. දැන් තමයි ආණ්ඩුව මේ පිළිබඳව යම් කිසි හෝ අවධානයක් යොමු කරන්නේ. ඒක ජාතික ඉදිරි කිරීමේ බැංකුව සහ The Finance හුටපටේ නිසා වෙච්ච දෙයක්. දැන් මම කියන්නම් ගරු ඇමතුමනි මං ගාව මෙතන තියෙනවා මේ කම්පියුටර් එකේ තියෙන මම මීට කලින් මේක සභාගත කරලා තියෙනවා මහ බැංකුවේ ආයෝජන ප්‍රතිපත්ති ප්‍රකාශනය සහ වෘත්තික චර්යා ධර්ම කියන මේ ලියකියවිල්ල. මේක තමයි රෙගුලාසිය ගරු ඇමතුමා. මේ රෙගුලාසිය 2.6යි 2.2 කියන කොටසේ තියෙන්නේ මුදල් මණ්ඩලය විසින් හොඳට අහගන්න ඕනේ ගරු ඇමතුමා. සේවක අර්ථසාධක අරමුදල බැංකු සහ මූල්‍ය ආයතන අධීක්ෂණය කරනු ලබන බැවින් හේතුව කියනවා. බැංකු සහ මූල්‍ය ආයතනවල ව්‍යාපාර වස්තුවල ආයෝජනය කිරීමට අරමුදලට අවසර නොමැත කියලා. So what it is saying is because the central bank is the regulator of both the EPF and the commercial banks, there is a conflict of interest and therefore it has been or rather the EPF therefore cannot invest in shares of banks and financial institutions. ඉතින් ගරු ඇමතුමා ඔබතුමාටත් මටත් සිංහල ඉංග්‍රීසි දෙකම දන්න පුද්ගලයෝ හැටියට මේක ඉතාමත්ම පැහැදිලි. එතකොට ගරු ඇමතුමා ඔබතුමා කොහොමද අහන්නේ ඇයි මේකේ වැරද්ද අර්ථසාධක අරමුදල මෙවැනි බැංකුවල මෙවැනි මූල්‍ය ආයතනවල ආයෝජනය කිරීමෙන් කියලා. එතකොට මට ඔබතුමාට තියෙන ඉතාමත්ම ඍජු පිළිතුරු තමයි ඇමතුමා මේ තියෙන රෙගුලාසි වල ඉතාමත්ම පැහැදිලිවව දැඩි ලෙස ඍජු ලෙස ඉදිරිපත් කරලා තියෙනවා කොයි වගේ ආයෝජනවලද මහ බැංකුවේ සහ සමා වෙන්න මම ඔබතුමාට දෙන්න වෙලාව අර්ථසාධක අරමුදලට ආයෝජනය කරන්න පුළුවන් කියලා. ඔබතුමා උත්තර දෙන්න. මන්ත්‍රීතුමා ඔව් ETF EPF කියන්නේ සම්පූර්ණයෙන්ම සෙන්ට්‍රල් බැංක් එකෙන් මැනේජ් කරන ආයතන නෙමෙයි. ඒවා අපේ පාර්ලිමේන්තුව බලපුවාම කම්කරු ඇමතිවරයාගේ මෙතුමා අහන්න තමුන්නාස්ලාගේ හිටපු කම්කරු ඇමතිවරයාගේ විශේෂපතේට තමයි ගැසට් එකේ දීලා තියෙන්නේ. නෑ මම උත්තර දෙන්න. I'll explain. That is a function where powers are divided. It is not solely. The powers are really, these are monies that were originated, if you remember, this idea came from Honorable T.B. Langaratne, who was at that time the Minister of Labour. So what I am saying is that this is not such a clear-cut situation as you. So, okay. Hari, Garu Amatuma කරප් ඒ දීපු උත්තරේ මට කනකාටුයි කියන්න වැරදි. ඒකට හේතුව තමයි 1958 ටීබී ලංගරත්න ගරු ඇමතුමා මේ සේවක අර්ථසාධක අරමුදල ඉදිරිපත් කරපු වෙලාවේ ඒ පනතේ දැන් ගෙන්නගෙන බලන්න පුළුවන් රිසර්ච් එකේ තියෙනවා පනත. ඒ පනතේ ඉතාමත්ම පැහැදිලිවව කටයුතු වෙන් කරලා තියෙනවා. අර්ථසාධක අරමුදලේ මුදල් ආයෝජනය කිරීමේ සම්පූර්ණ වගකීම තියෙන්නේ මහ බැංකුවේ මුදල් මණ්ඩලය යටතට. නමුත් අර්ථසාධක අරමුදලේ ඒ සාමාන්‍ය එදිනෙදා කටයුතු කළමනාකරණය සඳහා මේ වගකීම බාර දීලා තියෙන කම්කරු අමාත්‍යාංශයට. එතකොට කම්කරු අමාත්‍යාංශයට ගරු ඇමතුමා කිසිම විදියකට අයිතියක් නැහැ
අර්ථසාධක අරමුදලේ මුදල් ආයෝජනය වෙන ක්‍රමය පිළිබඳව කතා කරන්න. ඔබතුමා දන්නවද අඩුම තරමේ කම්කරු දෙපාර්තමේන්තුවේ ඒ කම්කරු කොමසාරිස්තුමාවත් ඒ ආයෝජන මණ්ඩලයේ නැහැ. කිසිම විදියකට මේ ට්‍රේඩ් යූනියන් මේ වෘත්තීය සමිතිවල කිසිම විදියකට මේ වෘත්තීය සමිතිවල කිසිම කෙනෙක් ඔවුන්ගේ අර්ථසාධක අරමුදල කොයි විදියටද ආයෝජනය කරන්න කියන එක පිළිබඳව කතා කරන්න ඔවුන්ට හැකියාවක් නැහැ. ඒ නිසා ගරු ඇමතුමා මට කනගාටුවෙන් හරි නැවතත් ඔබතුමාට කියන්න සිද්ධ වෙනවා. හරි මට කතා කරන්න දෙන්නකෝ. ගරු ඇමතුමා කංකරු දෙපාර්තමේන්තුවට කිසිම අයිතියක් නැහැ. එතකොට ගරු ඇමතුමා මං හිතන්නේ ඉතාමත්ම පැහැදිලි ඔබතුමාට පුළුවන් නම් මේකට උත්තර දෙන්න. ඒක එහෙම නෙමෙයි කියලා. නමුත් ඔබතුමාලට එහෙම උත්තර දෙන්න බෑ. පනත සංශෝධනය කරන්න වෙනවා ඒ උත්තරේ දෙන්න නම්. ඉතින් ඒ නිසා මම ඉතාමත්ම වගකීමකින් යුතුව මෙතන ප්‍රකාශ කරන්න කැමතියි ගරු ඇමතුමා කිසිම විදියකට මේ රුපියල් කෝටි ලක්ෂය වැඩ කරන ජනතාවගේ ඉතිරි කිරීම ආයෝජනය කිරීම සඳහා කංකරු දෙපාර්තමේන්තුවට කිසිම විදියකට බලපෑමක් කරන්න බෑ කියන එක. අනිත් එක තමයි ගරු ඇමතුමා මේ ආචාර්ය ධර්ම සහ ප්‍රතිපත්ති ප්‍රකාශයේ තියෙනවා සාමාන්‍ය සහ වර්ණීය කොටස්වල ආයෝජනය කොටස් වෙළඳ පොලේ ලයිස්තිගත ප්‍රසිද්ධ සමාගම් හෙවත් බ්ලූ චිප්ස් වලට සීමා විය යුතුයි. එතකොට ගරු ඇමතුමා මෙතනම ඔබතුමාගේ ප්‍රශ්නට මම මේ පිළිතුරු දෙන්නේ why not කියන එක. ඉතාමත්ම පැහැදිලිව කියනවා බ්ලූ චිප්ස් වල පමණයි ප්‍රසිද්ධ කොටස් වල පමණයි අර්ථසාධක අරමුදලට ආයෝජනය කරන්න පුළුවන් කියලා. එතකොට ගරු ඇමතුමා ඔබතුමා එහෙමනම් පිළිගන්න ඕනේ ලාභ සාධනය කියන්නේ බ්ලූ චිප් ආයතනයක් නෙමෙයි. ගලධාරී ආයතනය කියන්නේ බ්ලූ චිප් ආයතනයක් නෙමෙයි. සිලෝන් ග්‍රේන් එලිවේටර්ස් කියන්නේ බ්ලූ චිප් ආයතනයක් නෙමෙයි. ද ෆයිනෑන්ස් කම්පනි කියන්නේ බ්ලූ චිප් ආයතනයක් නෙමෙයි. ඉතින් එහෙමනම් ගරු කතානායකතුමනි ගරු ඇමතුමනි ඔබතුමාගේ තර්කය සම්පූර්ණයෙන්ම වැරදි. නෑ වැරදි නැත්තේ කොහෙද? මෙතන තියෙනකනේ මං කියන්නේ. Yes, I'll give you time speak. In terms of section 5E of the EPF Act. Yes, sir. Monetary board may invest the monies of the fund in such securities as the monetary board may consider fit and may sell such securities. Thank you very much. Now, this replaces what you said is correct. That is, there has been something in 2009, but that has been now superseded. Wait, I'll come back. මේ ගරු ඇමතුමා මේ සභාවේ කතා කරනකොට මම ඔබතුමාගේ ඉතාමත්ම වාක්‍යයෙන් ඉල්ලා සිටිනවා ඔය වගේ කතා කියන්න එපා. මොකද කිසිම විදියකට අර්ථසාධක අරමුදලේ පනත අපි සංශෝධනය කරේ නැහැ. අපි අර්ථසාධක අරමුදලේ පනත සංශෝධනය කරේ නැහැ. ඔබතුමා කියන ඔය වගන්තිය අතුල් කරන්න. මට කතා කරන්න දෙන්න. ඔබතුමා කියන සංශෝධනය ගෙනාවේ නැහැ. කතා කරන්න දෙන්න. Order, please. කතා කරන්න දෙන්න. ඔය පනත අපි ඔය අරමුදලේ පනත හරි මගේ වෙලාව ගරු ඇමතුමා නැවතත් කියනවා අර්ථසාධක අරමුදලේ පනත සංශෝධනය කරේ නැහැ. ඔය 5E වගන්තිය වෙනස් කරන්න. 5E වගන්තිය මම හොඳට දන්නවා. 5E වගන්තියෙන් කියන්නේ you can ඒක ඉංග්‍රීසියෙන් තියෙන්නේ. සිංහලෙන් නෙමෙයි. ඉංග්‍රීසියෙන් තියෙන්නේ. 58 ඇක්ට් එක තියෙන්නේ ඉංග්‍රීසියෙන්. 58 ඇක්ට් එක තියෙන ඉංග්‍රීසියෙන්. ඒක කියනවා the EPF may invest any monies that are not required for present administrative purposes in securities. එතනදී කරු ඇමතුමා securities කියන එකේ අර්ථකථනය ලබා ගන්න අවශ්‍ය වුණා පස්සේ කාලෙක. මොකද 1958 ඔබතුමා හොඳට දන්නවා කොටස් වෙළඳ පොලක් තිබුණේ නැහැ.
තිබුණේ නැහැ. එතකොට සාමාන්‍යයෙන් ආයෝජනය කරේ රජයේ සුරකුම්පත්වල, රජයේ භාණ්ඩාගාර බිල්පත්වල, රජයේ මේ අපි කියනවා ගවර්න්මන්ට් පේපර් කියලා. ඒවයි ආයෝජනය කරේ. ඒ නිසා ගරු ඇමතුමා 2000 මුල ගණන් වල in the past. I will. Has it been challenged? Right. Okay. If okay. what Right. you say Okay. is correct, Okay. then it would have been challenged. Right. And So the let matter me would have speak. become Let me clear. speak. It has not been challenged. Right. I will give you. No. Right. People. No. Let me speak. Will you? Let me speak. Will you? I am challenging it. I am challenging it. I am challenging it. I am challenging it. No. Let me. All right. Now you don't let me speak, Honorable Minister. We listen to you. We listen to you. We are trying to reply to you. So please, let us speak. Let us speak cordially. Let us do this. The people have not been told what is happening. ජනතාව මෙච්චර කල් දැනගෙන හිටියේ නෑ අර්ථ සාධක අරමුදලත් එක්ක ආණ්ඩුව කරන දේවල්. අපි 2010 සැප්තැම්බර් අගෝස්තු මාසෙ ඉඳලා මේක ගැන කතා කරා. දැන් ඔබතුමා කියනවා නම් හරි මේ අපි අර්ථ සාධක අරමුදලේ පනත වෙනස් කරන්න සංශෝධනය කරන්න ඔබතුමාලා සංශෝධනයක් ගේන්න. ඒ සංශෝධනයක් ගේන්න. සංශෝධනය ගෙනාවහම අපි ඒක ගැන සාකච්ඡා කරමු. මම කියපු දේ හොඳට අහගන්න ඕනේ. මම කිව්වේ පනතේ තියෙන්නේ securities කියන එක විතරයි ගරු ඇමතුමා. පනතේ කිසිම විදියකටත් අර්ථ නිරූපණය කරලා නැහැ securities කියන්නේ මොකක්ද කියලා. ඒ නිසා ඒ අර්ථ නිරූපණය කරන්න අවශ්‍ය වුණා. එතනදී නීතිපතිතුමා කමල සබේසන් මැතිතුමා මං හිතන්නේ අද ජීවත් වෙන එතුමා නැහැ. ඒ කමල සබේසන් මැතිතුමාගේ ඉන්ටර්ප්‍රිටේෂන් එකක් අනුව මේක කිව්වා මේ කොටස් වල ආයෝජනය කරන්න පුළුවන්. ඒක දුන්නා. අපි කවදාකවත් මෙතන කියන්නේ නැහැ නැගිටලා අර්ථ සාධක අරමුදලේ කොටස් වෙළඳ පොලේ ආයෝජනය කරන්න එපා කියලා. ඒ වගේ අපි බංකොලොත් පුද්ගලයෝ නෙමෙයි. අපි එහෙම කියන්නේ නැහැ. අපි කියන්නේ ඒක අවශ්‍යයි. ඒ දේ සිද්ධ විය යුතුයි. සාමාන්‍යයෙන් පොලි අනුපාතය අඩු වෙනවා නම් No, I'm not nitpicking. I am not nitpicking. Let me be clear. I'm not nitpicking. අපි කියන්නේ මුදල් පොලි අඩු වෙනවා නම් කොටස් වෙළඳ පොලෙන් ලාභය ලබා ගන්න පුළුවන් නම් ඒක දාලා ජනතාවට ඒ අර්ථ සාධක අරමුදලේ ලාභය වැඩි කර ගන්න පුළුවන් ඒක කරන්න. කමක් නැහැ. නමුත් ඒ නීති රාමුව ඇතුලේ කරන්නේ. ඒකයි අපි කියන්නේ. අපි කියන්නේ කාගේ සල්ලිද නාස්ති වෙන්නේ ග්‍රේන් එලිවේටර්ස් එක 200 ගානකට අරගෙන 25ට බැස්සාම කාගේ සල්ලිද නාස්ති වෙන්නේ මේ ගලදාරියක 30 ගානකට ගත්තාම 11ට බැස්සම. ඉතින් ඒක වෙන නිසා තමයි ගරු ඇමතුමා ඒ අර්ථකථනය ඉදිරිපත් කරේ. ඒ නිසා තමයි මේ චර්යා ධර්ම වලට මේ ආයෝජන ප්‍රතිපත්තියට ඔය කියන ඍජුවම ඒ වාක්‍ය අඩංගු කරලා තියෙන්නේ. ඒ වාක්‍ය අඩංගු කරලා තියෙන්නේ ඒකයි. ඉතින් ඒ නිසා ඔබතුමාලා කියනවා නම් නෑ ඒක වෙනස්. අපිට දැන් බැංකුවල ආයෝජනය කරන්න පුළුවන්. අපි කියමු. යසෙන් අපිට අර්ථ සාධක අරමුදලට බැංකුවල ආයෝජනය කරන්න පුළුවන්. මේ කඩාවැතෙන බංකොලොත් ආයතන වලත් ආයෝජනය කරන්න පුළුවන් කියන ස්ථාවරය ඔබලා ඉන්නවා කියමු. එහෙම මොකද? මම ඒක මම ඔබතුමාට උත්තර දෙන්න. හරි. එහෙමනම් මම කියන්නේ සංශෝධනයක් ඉදිරිපත් කරන්න අර්ථ සාධක අරමුදලට. අර්ථ සාධක අරමුදල සංශෝධනයක් මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා කියන්න ඇයි අපිට මේ දේ කරන්න පුළුවන් කියලා. එතකොට අපි නීති රාමුව ඇතුළට ආයෙත් එනවා. නීති රාමුව එළියට ගිය එකද yes sir. Yeah. Now we have been advised that we could do this within the ambit of this section. Now you are saying that that is not so. We have a difference of opinion. Okay. And certainly we can re-look at this subject. But there has been no challenge till such time as you have raised this matter. Things have moved smoothly for a long time. So if someone, not only you, any other citizen, as my good friend John Amaratunga, the acting leader, said, the people, sure. Since he, for the moment, in the absence of his leader, he represents the people who voted so, okay. for part of the UN. Right. So, okay, very good. Very good. Very good. So that we agree. So we have to take that seriously. So we will take a look at it. Hari. No problem. ඔබතුමා කියන්නේ මේක challenge කරන්න කියලානේ. ඔබතුමා කියන්නේ මේක challenge කරන්න කියලානේ. ඔබතුමා කියන්නේ මේක නෛතිකව challenge කරන්න. ඒකද ඔබතුමා කියන්නේ. හරි. එහෙමනම් අපි මේ විදිහට
කරන්න කටයුතු කරමු. මම කියන්නේ හරි මම කියන්නේ නෑ No. It is very clear. I read from your investment policy document, not mine. If you have changed it, you can't just change. I'm reading off your own policy. Hari. දැන් ඕක ගැන ඊට වඩා කතා කරන්න දෙයක් නැහැ. මං හිතන්නේ අපි ඉතාමත්ම පැහැදිලිවම ඔබතුමාලට පෙන්නලා දුන්නා මෙතන තියෙන ගැටලුව මොකක්ද කියලා. You asked what is wrong in investing. ඔබතුමා අහුවා ඇයි මේක වැරදි කියලා. ඒ වැරදි අපි දකින විදියට අපි පෙන්ලා දුන්නා. මොකද මේකේ නීති රාමුවට එහා ගිහිල්ලා රෙගුලාසි වලට එහා ගිහිල්ලා මේ කරන වැඩ කටයුත්ත වැරදි කියලා තමයි ඕනෑම පුද්ගලයෙක්ට මේ සිංහල ඉංග්‍රීසි තේරෙන පුද්ගලයෙක්ට තේරෙන්නේ. එහෙමනම් ඔබතුමාලට අපි කියන්නේ මේක එහෙමනම් සංශෝධනය කරන්න අර්ථසාධක අරමුදලට පනත සංශෝධනය කරන්න ඉදිරිපත් කරන්න. එතකොට අපිට පුළුවන් මේක ගැන විවාදයක් කරන්න. Now you said මේ volatility එක ගැන රුපියල හරි volatile 110ට තිබ්බා 134ට ගියා ඊළඟට දැන් මේක ආයේ 125ට එයි. මහා බැංකුව ඉන්දියාවේ මහා බැංකුව මේ සංචිත පාවිච්චි කරලා ඉන්දියාවේ රුපියල මේ ඩිෆෙන්ඩ් කරන්න යනවා කියලා අත වශයෙන්ම මම එතුමා යනවා කමන්නේ ඉන්දියාවේ සංචිත කමන්න that's all right ඉන්දියාවේ සංචිත තියෙනවා ඇමරිකන් ඩොලර් බිලියන 289ක් ඇමරිකන් ඩොලර් බිලියන 289ක් තියෙනවා සංචිත. ඔය සංචිත වලින් ගරු නියෝජ්‍ය කාර්ක සභා සභාපතිතුමා වියදම් කරලා තියෙනවා බිලියන 20ක්. අවුරුද්දක් ඇතුළත ඉන්දියාවේ රුපියල තැන් තැන් වලදී ඒ වැඩිපුර විචලනය වෙනවා නම් ඒක අඩු කරගන්න. එතකොට රුපියල් ඩොලර් බිලියන 289න් ඩොලර් බිලියන 20ක් කියන්නේ 107ක් වගේ සුළු ප්‍රමාණයක්. දැන් ලංකාවේ එහෙම නෙමෙයිනේ. ලංකාවේ මොකද්ද වුනේ? අර රුපියල 109ට තියාගන්නත් දෙවනුව රුපියල 114ට තියාගන්නත් සංචිත තිබුණයි කිව්වා අපිට ඩොලර් බිලියන 8ක්. ඒකෙන් ඩොලර් බිලියන 4ක් විතර මේකට වියදම් කරා. ඒ කියන්නේ 150ක විතර ප්‍රමාණයක්. ඒ ප්‍රශ්නේ निराකරණය කරගන්න බැරුව තමයි එක්සත් මොනවාද ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් කිව්වේ වහාම මේ රුපියල මේ අප්‍රමාණ කරන්න කියලා. දැන් රහස් ගනුදෙනු ගැන මගේ මිත්‍ර අනුර කුමාර දිසානායක මන්ත්‍රීතුමා කතා කරා ජිනීව සම්බන්ධයෙන්. ඒ වගේම රහස් ගනුදෙනුවක් තමයි ශ්‍රී ලංකාවේ ජනරජයත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් අතර එකඟ වෙලා තියෙන්නේ. ජනතාවට මේක කිව්වේ නැහැ. අද වෙනකම් මේවා කියලා නැහැ. මේකේ තියෙනවා මේ තුන්වෙනි පිටේ පස්වෙනි පිටේ ලංකාවේ ආණ්ඩුව පිළිගත්තා කියලා දේවල් තුනක් කරන්න පිළිගත්තා කියලා කියනවා. එකක් තමයි the central bank has signaled that it intends to phase out its intervention early in the second quarter with a view to fully establishing exchange rate flexibility before the current program expires. ඒ කියන්නේ මේ IMF එකේ අවසාන ගනුදෙනුව ඩොලර් මිලියන 450 ගන්න කලින් මේ ගනුදෙනුව ඉවර වෙන්න කලින් රුපියල සම්පූර්ණයෙන්ම පහ වෙන්න ඉඩ අරිනවයි කියලා ආණ්ඩුව පිළිගත්තලු. ආණ්ඩුව පිළිගත්තයි කියලා අස්සම් කරලා තියෙනවා මෙන්න මේ ලියුම. මේක මේ මම කියන දෙයක් නෙමෙයි මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ප්‍රසිද්ධ කරලා තියෙන මේ ලිය කියවිල්ල. දෙවැනි එක තමයි මේ ගරු ඇමතුමා කිව්වා වගේ මේ ණය වැඩිවීම අඩු කරන්න ණය වර්ධනය අඩු කරන්න. Instead the central bank adjusted its policy rates and instructed banks to rein in their lending in order to reduce credit growth below 20% in 2012. ඒ කියන්නේ ණය දෙන එක 120ට වඩා අඩු කරන්න කියලා. තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි එක තමයි to reduce losses at the state energy enterprises and boost central government revenues, the authorities raised the retail price of petroleum products by an average of over 30% in early February. Electricity prices were increased by an average of around 20%. එතකොට මේ එහෙමනම් කොච්චර නෑ කිව්වත් මේ දැන් එළි වෙලා තියෙන රහස් ගනුදෙනුවේ කෙලින්ම කියනවනේ ගරු සුසිල් ප්‍රේමචන්ද මගේ මිත්‍ර ඇමතුමා මෙතන ඉන්නවා. මේකේ කෙලින්ම කියනවා පෙට්‍රෝල් මිල වැඩි කරේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ එකඟතාවය මත කියලා. මෙතන මම කියවන්නේ I'll give it to you මම මේක ටේබල් කරන්න. So you don't even know. දරු ඇමතුමා දන්නෙත් නැහැ. මම එකනේ කිව්වේ average 130කින් පෙට්‍රෝල් මේ ඉන්ධන මිලත් විදුලි බලය 100ට average 120කිනුත් වැඩි කරා කියලා. මේවා තමයි the policy package contains three main elements. මේ ප්‍රතිපත්තිය
අපේ ප්‍රතිපත්තියේ කුළුණු තුනක් තියෙනවා. එක කුළුණක් තමයි රුපියල පාවෙන එක, දෙවෙනි කුළුණ තමයි ණය දීම පාලනය කරන එක, තුන්වෙනි කුළුණ තමයි පෙට්‍රෝල් මිල, ඩීසල් මිල, ලාම්පු තෙල් මිල, ලයිට් බිල වැඩි කරන එක. ඉතින් මේ මම කියන දෙයක් නෙමෙයි. මේක තමයි ජාත්‍යන්තර මූල අරමුදලේ රහස් ගනුදෙනුව කියලා මේ ජනතාවට හංගපු ලියකියවිල්ල. මේවා බොරු නම් ඔබතුමන්ලට ඕන තරම් වෙලා තියෙනවා කියන්න අපි බොරු කියනවා කියලා. එහෙම දෙයක් අපි මෙතන කරන්නේ නැහැ. අපි වගකීමෙන් තමයි මෙතන කතා කරන්නේ. අවසාන වශයෙන් කියන්න ඕනේ, අවසානට කලින් කියන්න ඕනේ, මෙතන අපේ කතා කරා වැඩ කරන ජනතාවගේ ප්‍රශ්න සම්බන්ධයෙන්. මේ වාහන බදු මහරෑ හදිසියම වැඩි කිරීම නිසා අර්බුදයට පත්වෙච්ච අහිංසක ජනතාවට සහනයක් දෙන්න කියලා අපි ගරු ගීතාංජන ගුණවර්ධන මුදල් නියෝජ්‍ය ඇමතිතුමාගෙන් 22 වෙනිදා පාර්ලිමේන්තු රැස්වෙච්ච අවස්ථාවේදී ඉල්ලලා හිටියා. බොහෝ දෙනෙක් අපිට ටෙලිෆෝන් කෝල් කරලා කතා කරනවා, ඔවුන් අපිට ලියුම් එවනවා, කරුණාකරලා මේක ඔබතුමාලවත් පාර්ලිමේන්තුවේ කතා කරන්න කියලා. ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීතුමාන්ලත් අපේ පක්ෂේ මන්ත්‍රීතුමාන්ලත් මෙතන මම දැක්ක ජයසේකර මන්ත්‍රීතුමා එදා අනුර කුමාර මේ සුනිල් හඳුනතු මන්ත්‍රීතුමා මේක ගැන කතා කරලා කිව්වා මේක සහනයක් දෙන්න කියලා. එතකොට මේක හැන්සාඩ් එකේ තියෙනවා. ඊට කලින් අපි මෙහෙමයි කිව්වේ, හැමෝටම සහන දෙන්න එපා. ජීවිතේ එකපාරක් LC එකක් කරපු. ඒ කියන්නේ මේ ජෙනුයින් කට්ටිය, මේ කාර් විකුණන්න කියන කට්ටිය නෙවෙයි. ජීවිතේ එකපාරක් LC එකක් අරපු පුද්ගලික පාවිච්චිය සඳහා වාහනයක් ආනයනය කරේ සුළු පිරිසට, අහිංසක මැදපන්තියේ සහ පහළ මැදපන්තියේ අමාරුවෙන් වාහනයක් ගේන කාලයක් තිස්සේ ඉතුරු කරපු ඒ පුද්ගලයන්ට සහනයක් දෙන්න කියලා. ඒ සමහරුන්ට ලක්ෂ 7, ලක්ෂ 12, ලක්ෂ 15 හිතපු නැති විදියට මේ මහරෑ 12න් පස්සේ ඔවුන් උපකල්පනය කරපු බද්දට වඩා බද්ද වැඩි වෙලා තියෙනවා. මේවා ලැම්බෝගිනි ගැන නෙමෙයි අපි මෙතන කතා කරන්නේ ගරු ඇමතුමා. එතෙන්දී ගරු ගීතාංජන ගුණවර්ධන ඇමතුමා කිව්වා ආණ්ඩුව ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කරනවා කියලා. ඔබතුමා එහෙම කිව්වද? හැන්සාඩ් එකේ ඒක තියෙනවා. 22 වෙනිදා හැන්සාඩ් එකේ ජූනි මාසේ. නමුත් ඒ වෙනුවට හරි ආපහු කියන්න. නමුත් ගරු ඇමතුමා ඒ වෙනුවට අද සංශෝධනයක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒකට ඒ නියමයටම අදාළ සංශෝධනයක් අද ඉදිරිපත් කරනවා. අද ඉදිරිපත් කරන්නේ කාටද? මහ පරිමාණයේ වාහන ආයනයන කාරුවන්ට. ඔවුන්ගේ ඉල්ලීම සලකා බලා අප්‍රේල් 18 වෙනිදා සිට බලපාත් වන ආකාරයට මේක සංශෝධනය කරලා තියෙනවා. පටලෝගන කලබලේ කලබල නෑ, පටලෝගන නෑ. මෙතන අත ගෙනල්ලා තියෙන්නේ අප්‍රේල් මාසේ 18 වෙනිදා ඉඳලා අර ලොකු ව්‍යාපාරිකයෝන් කරපු ඉල්ලීමක් සලකලා බලලා සංශෝධනයක් ඉදිරිපත් කරනවා. අපිට කමන්නේ නැහැ ලොකු ව්‍යාපාරිකයෝන්ට ඔබතුමාලා ඒ සංශෝධන ඉදිරිපත් කළා මොකක් හරි සහනයක් සැලසුවාට. නමුත් අසරණ අහිංසක මිනිස්සු ගැන කතා කරලා බලන්න. ඔවුන් තමයි මේ ලක්ෂ 2, ලක්ෂ 3 සහනයක් ඉල්ලන්නේ. එකපාරක් LC එකක් කරපු පුද්ගලයන්ට විතර. ඉතින් මම කියන්නේ making the point of order. මම පැහැදිලි කරන්න ඕනේ, මම කිව්වේ පියවරෙන් පියවර ඒ සහන ලබා දීම සඳහා අවුරුද්ද ඉන් අනතුරුව ඒ ණය බදු කර යටතේ ඒ කාලය සහ මේ 100-200 අතර වූ සංඛ්‍යාවට ඒ ඔවුන් ඉදිරිපත් කරන අභියාචනා තුළින් ඒ පිළිබඳව අමාත්‍යංශය අවධානය යොමු කරනවා. Anything else is standing order that is expired. එහෙම නෙවෙයි කිව්වේ. මං ගාව තියෙනවා හැන්සාඩ් එක. එහෙම නෙවෙයි කිව්වේ. පොඩ්ඩක් ඉන්න. ඔබතුමා කතා කරන මං අහගෙන හිටියානේ. කතා කරන්න දෙන්න. මම කිව්වේ 22 වෙනිදා. මම කිව්වේ පාර්ලිමේන්තුවේ 22 වෙනිදා ඔබතුමා කරපු කතාව. ඔබතුමා කියනවා පියවරෙන් පියවරක් ගැන කතා කරාලු. මම කියන්නම්. මේ තියෙන්නේ ඔබතුමා කිව්වේ. හරි ඔබතුමා කිව්වේ මම කියනවා. You have one more minute. Right, okay, thank you. ඔබතුමා කිව්වේ I quote ඒ සහන ලබා දීම සඳහා අපේ රජයේ අවධානය යොමු වෙනවා යයි කියන එක මා මේ අවස්ථාවේදී මතක් කරනවා. ඉතින් ඔක පියවරෙන් පියවරක් කොහෙද තියෙන්නේ? මේ තියෙන්නේ රජයේ අවධානය යොමු කරනවා කියලා. මේක තමයි හැන්සාඩ් එකේදී. එහෙනම් හැන්සාඩ් එක බොරු කියලා ඇති. මම නෙවෙයි. මම කියන්නේ හැන්සාඩ් එක කිව්වේ. මට ප්‍රශ්නයක් නැහැ. No, I will read. No. I will read others also. මේ තියන්නේ අපේ මන්ත්‍රී. හරි. I will read the whole thing.
අපේ ගරු You can't මන්ත්‍රීවරුන් read that because your time is over. right 30 seconds 30 seconds 30 seconds 30 seconds give me 30 seconds You want to give the Honorable Ravi Karnanayaka? Honorable Minister, this is what you No, said. that is already taken. හරි Already හරි taken. පොඩ්ඩක් ඉන්න විනාඩියක් දෙන්න මේක ඉවර කරනවා. මූලාසුනාරුට ගරු මන්ත්‍රීතුමියනි ඒ නිසා අද තමුන්නාසෙලාත් අපේ ගරු මන්ත්‍රීවරුත් කවුරුත් කියපු එක වාහනයක් ආනයනය කරපු අය පිළිබඳව අභ්‍යාචනා මුදල් අමාත්‍යාංශය වෙත ඉදිරිපත් වෙලා තියෙනවා. වාහන ආනයනය කරපු සමස්ත පිරිසෙන් තනි වාහන ආනයනය කරපු ඉතාමත්ම සුළු පිරිසක් හැටියට සලකන 100ක් 200ක් පමණ පිරිසකගේ අභ්‍යාචනා අද මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා වෙත ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ සහන ලබා දීම සඳහා අපේ රජයේ අවධානය යොමු වෙනවා කියන එක මම මේ අවස්ථාවේ මතක් කරනවා. That is the whole statement. මෙතන අර පියවරෙන් පියවර කියලා එහෙම මොකක්වත් නැහැ. මම කියන්නේ ඔබතුමාලා ලොකු ව්‍යාපාරිකයන්ට මේ සහන දෙනවා නම් පොඩි මිනිහටත් මේ සහන දෙන්න කියලා තමයි අපි කියන්නේ. ඔබතුමාලට ඕකට ඔච්චර කෑ ගහන්න දෙයක් නැහැ. අපි මොකක්වත් මෙතන වැරද්දක් බොරුවක් කියලා නෙමෙයි. අපි කියන්නේ පොඩි මිනිහකටත් කල්පනා කරලා බලන්න කියලා ලොකු මිනිහා නිසා විතරක් ලොකු මිනිහට විතරක් මේ සහන ලබා දෙනකොට ලොකු මිනිස්සුන්ට සහන ලබා දෙනකොට පොඩි මිනිස්සුන්ටත් ඒ සහනේ දෙන්න කියන එක විතරයි අපි මෙතන කියන්නේ. අවසාන වශයෙන් මම මේ කතාව ඉවර කරන්න ඕනේ. දැන් මේ මුදල් ඇමතුමා කිව්වා මේක රුපියල උච්චාවචනය වෙනවා එහෙ යනවා මෙහෙ යනවා 110 ඉඳන් 134ට යනවා ඊට පස්සේ මම ඔබතුමාලට ඉතාමත් පැහැදිලිව සඳහන් කරා මොනවද ආණ්ඩුව එකග වෙච්ච දේ IMF එකෙන් සල්ලි ගන්න නම් ඉතුරු එන සුමාන ඉතුරු ඩොලර් මිලියන 450 ගන්න නම් ආණ්ඩුව එකඟ වෙලා තියෙනවා මේ ලියකියවිල්ල තියෙනවා රුපියල සම්පූර්ණයෙන්ම පාවෙන් අරිනවා කියලා මම කෝට් මේ ඩේලි මිරර් පත්තරේ ඊයේ right finished all right හරි I'm finishing in 30 seconds මේ ඩේලි මිරර් පත්තරේ ප්‍රධාන ශීර්ෂ පාඨයේ තියෙන්නේ stabilize exchange rates MR tells government මේකේ අන්තර්ගතය තමයි මුදල් ඇමතිතුමා කිව්වා කියලා මේ රුපියල 125ට තියාගන්න වැඩ කටයුතු කරන්න කියලා. එතකොට මෙතන මම මේ කියලා මේක නවත්තන්නේ අතිවිශාල පරස්පරයක් තියෙනවා. එක පැත්තකින් කියනවා රුපියල 125ට තියාගන්නයි කියලා අනිත් පැත්තෙන් තියෙනවා රුපියල පාවෙන් අරිනවා කියලා. ඉතින් ඒ නිසා අපි මේක ගැන පස්සේ කතා කරන්න පුළුවන් දැන් වෙලා නැති නිසා. නමුත් ඔතන ඉතා විශාල ප්‍රශ්නයක් පැන නගිනවා. ඔය ප්‍රශ්නේ निराකරණය කරගන්න බැරි නම් ජනතාවට තමයි තව තවත් මේ බර පැටවෙන්න කියලා ඔබතුමාට කියමින් මගේ කතාව අවසන් කරන්න බොහොම ස්තුතියි.